සාදරයෙන් පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම අද මේ වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට අද ගේන්නේ විවිධ රටවල් වල ජාතික කොඩි 25ක්. ඉතින් මේ එක ජාතික කොඩියක් හඳුනගන්න ඔයාලට තප්පර 5ක් ලැබෙන අතර හරියට දෙන එක් උත්තරයකට ලකුණු 4කුත් ලැබෙනවා. එහෙනම් අපි යමු පළවෙනි ප්‍රශ්නෙට. අංක 1. මේක තමයි ලෝකේ තියෙන බලවත්ම රට. ඔව්, මේ තමයි ඇමරිකා එක්සත් ජනපද ජාතික කොඩිය. අංක 2. මේක නම් යුරෝපා රටක්. ඔව්, මේ තමයි එංගලන්ත ජාතික කොඩිය. අංක 3. මේක නම් අපේ ලංකාවට ඉතාමත් ආසන්නයෙන් පිහිටා තිබෙන්නේ. ඔව්, මේ තමයි ඉන්දියානු ජාතික කොඩිය. අංක 4. මේක නම් දූපත් රාජ්‍යයක්. ඔව්, මේ තමයි නව සීලන්ත ජාතික කොඩිය. අංක 5. මේක තවත් යුරෝපා රටක්. ඔව්, මේ තමයි අයර්ලන්ත ජාතික කොඩිය. අංක 6. මේකත් දූපත් රාශියකින් තමයි සෑදිලා තියෙන්නේ. ඔව්, මේ තමයි ඉන්දුනීසියානු ජාතික කොඩිය. අංක 7. මේක ඉන්දියන් සාගරය පිහිටා තිබෙන රටක්. ඔව්, මේ තමයි මාලදිවයින ජාතික කොඩිය. අංක 8. මේක මධ්‍යම ආසියාවේ තමයි පිහිටා තිබෙන්නේ. මේ තමයි කසකස්තාන ජාතික කොඩිය. අංක 9. මේ රටේ බහුලවම පවතින කාන්තාර. ඔව්, මේ තමයි ඔස්ට්‍රේලියානු ජාතික කොඩිය. අංක 10. මෙය ලෝකේ තියෙන ගොඩක් දියුණු රටක්. ඔව්, මේ තමයි ජපන් ජාතික කොඩිය. අංක 11. මේක තවත් යුරෝපා රටක්. ඔව්, මේ තමයි ජර්මනියේ ජාතික කොඩිය. අංක 12. මේ පිහිටා තිබෙන්නේ දකුණු ඇමරිකාවේ. ඔව්, මේ තමයි චිලි රාජ්‍යයේ ජාතික කොඩිය. අංක 13. මේක නම් ගොඩක් කට්ටිය දන්නවා. ඔව්, මේ තමයි බංගලාදේශ ජාතික කොඩිය. අංක 14. මේක ලෝකේ තියෙන විශාලතම රටක්. ඔව්, මේ තමයි කැනඩා ජාතික කොඩිය. අංක 15. මේ රට පිහිටා තිබෙන්නේ අප්‍රිකාවේ. ඔව්, මේ තමයි දකුණු අප්‍රිකානු ජාතික කොඩිය. අංක 16. මේ රට නම් වැහිලා තියෙන්නේ ගොඩක් වෙලාවට අයිස් වලින්. ඔව්, මේ තමයි ග්‍රීන්ලන්ත ජාතික කොඩිය. අංක 17. මේක කැරිබියන් දූපතක්. මේ තමයි ජමයිකානු ජාතික කොඩිය. අංක 18. මේක පෘථිවියේ තියෙන උෂ්ණ අධිකම රටක්. ඔව්, මේ තමයි මාලි රාජ්‍යයේ ජාතික කොඩිය. අංක 19. මේක නම් ගොඩක් අය යන්න කැමති තැනක්. මේ තමයි දකුණු කොරියානු ජාතික කොඩිය. අංක 20. මේක පිහිටා තිබෙන්නේ දකුණු ඇමරිකාවේ. ඔව්, මේ තමයි ආජන්ටිනානු ජාතික කොඩිය. අංක 21. මේක මායිම් වෙලා තියෙනවා බ්‍රසීලයට. මේ තමයි බොලිවියානු ජාතික කොඩිය. අංක 22. මේක නම් ගොඩක් කට්ටිය දන්නවා. මේ තමයි පාකිස්තානු ජාතික කොඩිය. අංක 23. මේක ආසියාතික රටක්. මේ තමයි තුර්කි ජාතික කොඩිය. අංක 24. මේක අප්‍රිකානු රටක්.. තමයි සෝමාලියානු ජාතික කොඩිය. අංක 25. මේක නම් අරාබි රටක්. ඔව්, මේ තමයි එක්සත් අරාබි එමිරේට් රාජ්‍යයේ ජාතික කොඩිය. ඔන්න ඉතින් මේ වීඩියෝ එකේ අවසානයටත් අපි ආවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න. ඒ වගේම මේ පිළිබඳව ඔබේ අදහස පහළින් කමෙන්ට් එකක් විදිහට දාන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් දිගටම නරඹන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් අද නම් මේ වීඩියෝ එක සමුගන්නවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.